ආයුබෝවන් යාළුවනේ අදත් මං අරන් ආවා ගොඩක් රස ඒ වගේම ගොඩක් ගුණ උදේ ආහාරයට උනත් එකතු කරගන්න පුළුවන් අලිගැට peer ස්මූති එකක්. අපි දැන් බලමු මේක හදාගන්න අවශ්‍ය වෙනවා සීනි, ලුණු, අලිගැට peer සහ ජලය. මුලින්ම හොඳට සෝදලා ගත්ත අලිගැට peer ගෙඩිය මෙහෙම දෙකට කපාගෙන මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකට හැන්දකින් දාගන්නවා. අලිගැට peer කියන්නේ විටමින් බහුල පළතුරක්. ඒ විතරක් නෙවෙයි බර අඩු කරගන්න උනත් ආහාරයට ගන්න පුළුවන්. විශේෂයෙන්ම තන්තුමය පළතුරක් මේක. ඒ නිසා මේවයි කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය හුඟක් අඩුයි. හරි යාළුවනේ මේ තියෙන්නේ ඒ විදිහට සූරලා ගත්ත අලිගැට peer ටික. දැන් මම මේකට සීනි, ලුණු කුඩු, දෙහි සහ ජලය එකතු කරගන්නවා. අවශ්‍ය ද්‍රව්‍යයන් ප්‍රමාණයන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති. එතනින් ඔයාලට බලන්න පුළුවන්. හරි යාළුවනේ මේ තියෙන්නේ අපි බ්ලෙන්ඩර් කරගත්තු අලිගැට peer ස්මූති එක. විශේෂයෙන්ම හෘද රෝග වලට ඒ වගේම පිළිකා සෛල වර්ධනය අවම කරගන්නත් තවත් හුඟක් දේවල් වලට මේ ස්මූති එක ගොඩක් අපිට ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ඔයාලත් මේක මේ විදියට හදලා රස බලන්න. වීඩියෝ එක හොඳයි නම් රහට කිචන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ රසවත් ගුණවත් වීඩියෝ ඔයාලට අරගෙන එන බලාපොරොත්තුෙන් අදට මම යනවා. පරිස්සමින් ඉන්න. බුදු සරණයි.